Geek Forum YouTube channel එකත් එක්ක සම්බන්ධ වුණ ඔබව සාදරයෙන් channel එකට පිළිගන්න. අද අපි බලන්න යන්නේ Google Pixel 5 කියන මේ smart device එකේ මොනවද අපිට බලා ගන්න තියෙන්නේ කියලා. product එකේ box එක ගැන කතා කරනවා නම් ඇත්තටම වැඩි කැටයම් දාලා නැහැ. සාමාන්‍යයෙන් මෙතෙක්කල් ඒගොල්ලෝ products release කරා වගේම සාමාන්‍ය look එකකින් යුක්ත box එකක් තමයි අපිට මුලින්ම දැක ගන්න පුළුවන්කමක් තියෙන්නේ. වැඩි කතා බහක් ඕනේ. අපි එහෙනම් බලමු product එක unbox කරලා. බොක්ස් එක ඕපන් කරපු ගමම්ම මට බලාගන්න පුළුවන් සෝටා සේජ් ග්‍රීන් කලර් එකකින් ෆෝන් එකක්. එතකොට මේකේ නම ටිකක් අලුත් සෝටා සේජ් ග්‍රීන් කියන එක සාමාන්‍යයෙන් අපි කියන මේ ලාකොළ පැහැති ප්‍රොඩක්ට් එකක් තමයි මෙතන දකින්න තියෙන්නේ. හැබැයි ඒගොල්ලෝ ඒක නම් කරලා තියෙනවා සෝටා සේජ් ග්‍රීන් කියන එකකින්. ෆෝන් එක පැත්තකින් තියලා තව අපි බොක්ස් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා බැලුවා නම් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ යූසර් මැනුවල් එක. ඊට අමතරව බොක්ස් එක දිහා බැලුවා නම් බොක්ස් එක ඇතුලේ අපිට දැක ගන්න පුළුවන් Type C වර්ගයේ charger cable එකක්, ඒ කියන්නේ USB cable එකක්, ඒ වගේම Type C charging adapter එකක්, ඊටත් අමතරව 18 watts charging adapter එකකුත් මේ device එකත් එක්ක බොක්ස් එකේ අපිට දැක ගන්න පුළුවන්කමක් තියෙනවා. දැන් අපි බලමු Google Pixel 5 device එකේ මොනවද අලුත් features ඒගොල්ලෝ හඳුන්වලා දීලා තියෙන්නේ කියලා. විශේෂයෙන් කතා කරනවා නම් මේ ෆෝන් එකේ processor එක. ඇත්තටම Google සමාගම අපිට දීලා තියෙනවා Super Snapdragon 765G processor එකක් තියෙන mobile device එකක්. දැනට මාකට් එකේ තියෙන high speed processor එකක් නැත්නම් high performing processor එකක් තියෙන device එකක් විදිහට අපිට Google Pixel 5 මේ device එක හඳුන්වන්න පුළුවන්. ඉතින් gaming වලට interested ඔයාලට මේ Google Pixel එකේ තියෙන මේ processor එක නම් අනිවාර්යෙන් සතුටුදායක ආරංචියක් වෙන්න පුළුවන්. ඒ වගේම processor එකට අමතරව බැටරි එක ගැන කතා කරනවා නම් 4080 mAh බැටරි එකක් තමයි Google Pixel 5 මේ කියන device එකේ අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. සාමාන්‍යයෙන් කියනවා නම් දවස් එකහමාරක් වගේ අතර කාලයක් මේකේ බැටරි ලයිෆ් සයිකල් එක තියෙයි කියලා තමයි ඒගොල්ලෝ සඳහන් කරන්නේ. ප්‍රොඩක්ට් එකේ අන්ලොක් කරන එක එහෙමත් නැත්නම් ෆින්ගර්ප්‍රින්ට් ඔප්ෂන් එක ගැන අපි කතා කරනවා නම් මේකේ මේ සාමාන්‍ය විදියට මේගොල්ලෝ බෑක් සයිඩ් ෆින්ගර්ප්‍රින්ට් ඔප්ෂන් එක තමයි හඳුන්වලා දීලා තියෙන්නේ. ඊට අමතරව මේකේ ෆිනිෂින් එක ගත්තා නම් අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ ඇලුමිනියම් ෆිනිෂින් එකක්. කොස්ට් එෆෙක්ටිව් වගේම මේ ඇලුමිනියම් ෆිනිෂින් එක ටිකක් ලස්සනයි. ඒ වගේම මේකේ grip එක ගැන කතා කරනවා නම් අතෙන් ලිස්සලා යන්නේ නැති විදිහේ grip එකකට තමයි ප්‍රොඩක්ට් එක හදලා තියෙන්නේ. මම කලින් කිව්වා වගේ Google සමාගම එකවර මේ ප්‍රොඩක්ට් දෙකක් ලොන්ච් කරා. ඒ තමයි Google Pixel 4a හා Google Pixel 5 කියන ප්‍රොඩක්ට් දෙක. අපි දැන් කතා කරගෙන ඉන්නේ Google Pixel 5 උනාට Google Pixel 4a හා මේ ප්‍රොඩක්ට් එක අතර වෙනසක් විදිහට අපිට දකින්න පුළුවන් මේ හෙඩ්ෆෝන් එක ගහන්න තියෙන මේ ස්පේස් එක. Google Pixel 5 ප්‍රොඩක්ට් එකේ මේ ස්පේස් එක දකින්න නැති වුණත් Google Pixel 4a කියන device එකේ අපිට හෙඩ්ෆෝන් එකක් යූස් කරන්න පුළුවන්. ඒ ජැක් එක ගන්න ස්පේස් එකක් දකින්න පුළුවන්. මේක අපිට ඒගොල්ලෝගේ මාකටිං ට්‍රික් එකක් විදිහට කියන්න පුළුවන්. ඒගොල්ලෝගේ Pixel Buds sell කරගන්න. ප්‍රොඩක්ට් එකේ කැමරා එක ගැන අපි දැන් කතා කරනවා නම් ඩුවල් කැමරා සිස්ටම් එකකින් තමයි Google Pixel 5 මේ ප්‍රොඩක්ට් එක ඩෙවලොප් කරලා තියෙන්නේ. එතකොට ප්‍රයිමරි කැමරා එකේ 12.2 මෙගාපික්සල් වෙන අතර අල්ට්‍රා වයිඩ් කැමරා එක 16 මෙගාපික්සල් කැමරා එකක් විදිහට තමයි Google Pixel 5 ප්‍රොඩක්ට් එකේ කැමරාස් ගැන අපි සඳහන් කරන්න පුළුවන්. විශේෂයෙන් කැමරා එක ගැන කතා කරද්දී ඒ improved cinematic feel එකයි මේ කැමරා වල තියෙන අනිත් features උයි එක්ක අපි පොඩි කැමරා ටෙස්ට් එකක් කරලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ ඊළඟට අපි වීඩියෝ එකේ attach කරලා තියෙන photos හා videos මොන වගේ quality එකකින් තියෙනවද කියලා. ඉතින් යාළුවනේ කොහොමද මේ improved cinematic feel එකයි stabilization එකයි මේ portraits සහ videos වල ඔයගොල්ලෝ දැක්කේ.
අනිවාරෙන් අපේ කමෙන්ට් සෙක්ෂන් එක ඒ ගැන මෙන්ෂන් කරන්න. ප්‍රොඩක්ට් එකේ ස්පීකර් එක ගැනත් අපි කතා කරනවා නම් ඩුවල් ස්පීකර් සෙටප් එකක් තමයි අපිට දැක ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම මේක කලින් ආපු ඩිවයිසස් වලට වඩා පොඩි ලවුඩර් ලුක් එකක් තියෙනවා. ඒ කියන්නේ කලින් ඒවට වඩා පොඩ්ඩක් ශබ්දයෙන් වැඩි. ෆෝන් එකේ ප්‍රොටෙක්ෂන් එක ගැන හිතන ඕනම කෙනෙක් යූස් කරන දෙයක් තමයි මේ ෆෝන් එකට එන බැක් කවර් එක. Google Pixel මේ ස්මාර්ට් ඩිවයිස් එකත් එක්කත් අපිට හම් වෙන බැක් කවර් එකක්. හැබැයි මේ බැක් කවර් එකේ විශේෂත්වය තමයි මේක හදලා තියෙන්නේ ෆැබ්‍රික් මැටීරියල් එකකින්. ඒ කියන්නේ grip එක අතට හොඳටම තියෙනවා. ඉතින් මේක අනිවාර්යෙන් ෆෝන් එකේ ප්‍රොටෙක්ෂන් එක ගැන හිතන කෙනෙක් කැමැත්තෙන් අරන් තියාගයි කියලායි මම නම් හිතන්නේ. ඉතින් යාළුවනේ අපි හිතනවා Geek Forum එකේ අද වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් වෙන්න ඇති Google Pixel 5 කියන ස්මාර්ට් ඩිවයිස් එකේ මොනවාද ෆීචර්ස් කොහොමද ලුක් එක ගැන කියලා. ඉතින් මතක ඇතුව channel එක subscribe කරන්න, යාළුවන්ටත් අමතක නොකර share කරන්න. තවත් මේ වගේම වීඩියෝ එකකින් ඔයගොල්ලන්ව හම්බ වෙනම් Geek Forum channel එකෙන්.